ඉස්කෝලේ එහෙම උගන්වනවා. අපි හිතන් ඉන්නවා මේ වැඩේ පටන් ගනිද්දි කාලයත් එක්ක මේ වැඩේ සාර්ථකත්වය මෙහෙම වෙනස් වෙනවා කියලා. ජීවිතේට මෙහෙම වෙන්නේ නෑ. ඔයා වැඩ කරන්න පටන් ගත්තා කියලා එක දිගට ලකුණ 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 ලස්සනට වැඩි වෙගෙන සියල්ල පුළුවන් වෙගෙන යන්නේ නෑ. හරි? ජීවිතේට සාර්ථකත්වය මෙහෙම වෙන්නේ නෑ. සාර්ථකත්වය තියෙන්නේ මෙහෙම. ඔය සාර්ථකත්වය වැඩි තියෙන්නේ මෙහෙම මුල් ටිකේදී මුකුත් වෙන්නේ නෑ වගේ. මුල් ටිකේදී වරදිනවා කියලා වෙනවා, හරියන්නේ නෑ, එක වගේ එක වගේ එක වගේ. වෙලාවකදී පස්සේ අර එක්ස්පොනෙන්ෂල් ග්‍රෝත් එකක් එන්නේ. ඒ කියන්නේ එකපාරට ගොඩ යනවා. ඕනේ දෙයක සාර්ථකත්වය තියෙන්නේ මේ වගේ. අර මුල් ටිකේ ගොඩාක් කට්ටිය මෙන්න මේ හරියට ගිහලා අතහැරලා දානවා. හරියන්නේ නෑ. ලකුණු වැඩි වෙන්නේ නෑ. මට මේක තේරෙන්නේ නෑ. මට මේක තේරුම් ගන්න මොලේ නෑ කියලා අතහැරලා දානවා. මොකද හැමෝම බලාපොරොත්තු වෙන්නේ මේ විදියට. අර හැමෝම බලාපොරොත්තු වෙන්නේ මෙන්න මෙහෙම වර්ධනයක්. හරිද? මුලදී මේකට කියන්නේ අර valley of disappointment. ඔයා ඩිසපොයින්ට් වෙනවා ඔයා ගැන. ඔයා හිතන් ඉන්නවා මෙහෙම වැඩේ යයි කියලා. හැබැයි ඔයාගේ වැඩේ යන්නේ මෙහෙම valley of disappointment. යම් තැනකදී ඔයා හිතන් ඉන්නවටත් වඩා හොඳට වෙන්න පටන් ගන්නවා. හරි? අන්න එතෙන්ට වෙනකම් මේ වැඩේ අල්ලන් ඉන්න.